මේ එන වෙඩින් සීසන් එකට කෙල්ලන්ට කොල්ලන්ට සුපිරිම නිවුස් එකක් අරන් තමයි අද අපි ආවේ. ළඟදී ඔයා මැරි කරන්න හිතන් ඉන්න කෙනෙක් නම් ඉතින් ඔයාට මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම වැදගත් වෙයි. අද මේ අපි ඇවිල්ලා තියෙන්නේ ඔයාගේ අටියේ තියෙන මුදලට ක්වොලිටි රත්තරන් බඩු ගන්න පුළුවන් සුපිරිම ස්පොට් එකකට. මේ තමයි ෂෙහාරා ගෝල්ඩ්. මේක හරියටම තියෙන්නේ ගණේමුල්ලේ අබාන්ස් එකට එහා පැත්තේ තමයි හරියටම තියෙන්නේ. ගණේමුල්ල ටවුන් එකේම තමයි තියෙන්නේ. ප්‍රයිසස් කොහොමද කියලා එහෙනම් අපි ඇතුළට ගිහිල්ලාම බලමු. යන් අපිත් එක්ක. මේ ඉන්නේ ෂෙහාරා ගෝල්ඩ් හවුස් එකේ ඕනර් ධනුෂ්ක අයියා. ඉතින් අපි අහලා දැනගමු මොන වගේ ප්‍රයිස් රේන්ජ් එකට තියෙන්නේ කියලා. සාමාන්‍යයෙන් ප්‍රයිස් රේන්ජ් කොහොමදයි චුට්ටක් අපිට දැනගන්න පුළුවන්ද? සාමාන්‍යයෙන් අපේ තියෙනවා කැරට් 22කින් පවුම් කාලා ගන්න පුළුවන් රුපියල් 90,000 ඉඳන් තියෙනවා. මේ තියෙන්නේ ඔක්කොම අයියා පවුම් කාලේ චේන් ඔව්, මේ ඔක්කොම පවුම් කාලා තියෙන්නේ. අඟල් 18ක් වගේ දිග තියෙනවා. දිග තියෙනවා. කැරට් 22 සර්ටිෆිකේට් එකක් එක්ක තමයි අපි අයිටම් මේකම දෙන්නේ. මෙතනට එන ඕනම කෙනෙක්ට ඔයා රත්තරන් බඩු ගත්තම මේ වගේ සර්ටිෆිකේට් එකත් එක්ක තමයි ඔයාට ඔයාගේ රත්තරන් බඩුව මිලදී ගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා බය නැතුව ඇවිල්ලා ඔයාගේ රත්තරන් බඩුව මිලදී ගන්න පුළුවන් මෙතනින්. මෙතන මේක තමයි සර්ටිෆිකේට් එක. මේකේ කැරට් 22.2ක් වැඩිපුර තියෙනවා අපේ අයිටම් වල. ආ ආ හා. පවුම් කාලේ රත්තරන් නේද අයියේ? ඔව්. 90,000 ඉඳන් පටන් ගන්නවා. හැබැයි මේක ලිමිටඩ් ටයිම් ඔෆර් එකක් තමයි තියෙන්නේ. දෙසැම්බර් ජනවාරි කියන්නේ වෙඩින් සීසන් එක. ගොඩක් අය අපි ඉතින් වෙඩින් එකක් කියන්නේ රත්තරන් බඩු හදා ගන්න ඕනේ ඉතින්. අපි හරියටම ඔයාගේ තියෙන මුදල් හරි තැනකට ඔයා ඉන්වෙස්ට් කරන්න හිතේ තියන් ඉන්නවා නම් මේක තමයි හොඳම තැන. ඉතින් මෙතනට ඇවිල්ලා ඔයාගේ අතේ තියෙන ගානට ලස්සන රත්තරන් බඩු මිලදී ගන්න පුළුවන්. දැන් ඉතින් අයි මේ එන්නේ ඩිසැම්බර් සීසන් එකනේ. ගොඩක් අය ඕනම ෂොප් එකක ඔෆර්ස් එහෙම දෙනවනේ. ඔව්. අයියා මොනවා හරි ගිෆ්ට් එහෙම ප්ලෑන් කරලා තියෙනවද කොහොමද? ඔව්, ඇත්තටම දැන් ඕනම කෙනෙක් දෙසැම්බර් මාසේ ඇඳුම් ගන්න ඉඳන් ඉන්නවනේ. ඔව්. අපි ලක්ෂයකට වැඩිය බඩු ගන්න ඕනම කස්ටමර් කෙනෙක්ට රුපියල් 5000ක වවුචර් එකක් දෙනවා. එතකොට එයාට ගණේ මුල්ලෙන්ම ඇඳුම් අරන් එයාට යන්න පුළුවන්. මේ දෙසැම්බර් මාසේ මුල ඉඳන් අපි ඒක දෙනවා. මුල ඉඳන් සාමාන්‍ය කීයේ වෙනකන්? මාසේ අන්තිම වෙනකම්ම දෙනවා. මාසේ අන්තිම වෙනකන්. ඔව්. මේක සුපිරිම චාන්ස් එකක්. දැන් රත්තරන් බඩු ගන්නවත් එක්කම ඔයාට වවුචර් එකක් හම්බ වෙනවා. ඒකෙන් ඔයාට කැමති ඇඳුම අරගෙන දෙකේම වැඩේ කරගන්න පුළුවන්. රත්තරන් බඩු ගන්න ඇවිල්ලා රත්තරන් බඩු ගන්නත් පුළුවන්. ඊට පස්සේ එන හම්බ වෙන වවුචර් එකෙන් ඔයාට ඇඳුම් ගන්නත් පුළුවන්. ඉතින් මේ ඔෆර් එක මිස් කරගන්න එපා. මේ ඔෆර් එක ඇත්තටම පට්ටම වාසි. මේ වගේ තැනක මේ වගේ ඔෆර් එකක් මං ඇහුවමයි අයියේ. ගොඩක් තැන්වල දෙන්නේ එක්කෝ රත්තරන් බඩු මොන හරි ඔෆර් එකක් නේ දෙන්නේ. මේ වගේ ඇඳුම් දෙන ඔෆර් එකක් අරන් තමයි ඇහුවේ. ඒ නිසා කෙල්ලනේ මං හිතන්නේ කෙල්ලන්ට මේ ගොඩක් වැදගත් වෙයි. අනිවාර්යෙන් ගෙන්න මේ චාන්ස් එක ගන්න. ඔක සාමාන්‍යයෙන් රුපියල් 35,000 ඉඳන් වගේ ඔෆර් පටන් ගන්නවා අපේ. තව රුපියල් 15,000ටත් තියෙනවා පොඩි නෝමල් රින්ග්ස් ලේඩීස් ඒවා. තියෙනවා. ඔව්. ජෙන්ට්ස් රින්ග් කොහොමත් රුපියල් 75,000 80,000 උඩ තමයි පටන් ගන්නෙ. ජෙන්ට්ස් රින්ග්ස් නේ. ඔව්. දැන් කපල් රින්ග්ස් උත් තියෙනවා මෙතන. දැන් ගොඩක් වෙඩින් වලට එහෙම කපල් රින්ග්ස් නේ මේ ගොඩක් අය ගන්නෙ. ඔව්. මෙතනින් ගන්න පුළුවන් බජට් එකට. හරිම වටිනවා මේ තැන. ඔයාගේ අතේ තියෙන ගානට ක්වොලිටි රත්තරන් ගන්න පුළුවන් මෙතනින්. මෙතන හැම ඔකේෂන් එකකට ගැලපෙන රත්තරන් තියෙනවා. මෙතන තියෙන්නේ මේ බ්‍රේස්ලට්ස් ජෙන්ට්ස්ලාට ලස්සන ඩිසයින්ස් ටිකක් තියෙනවා. ඉතින් ඔයාට ඇවිල්ලා ඔයා කැමති ඩිසයින් එකෙන් පර්චේස් කරගන්න පුළුවන්. මේකේ තියෙන මෙතන වටිනම දේ තමයි ඔයාගේ අතේ තියෙන මුදලට ගන්න පුළුවන්. හැබැයි මේ චාන්ස් එක තියෙන්නේ ලිමිටඩ් ටයිම් ඔෆර් එකක් විතරයි. මම කොහොමත් යටින් කන්ටැක්ට් නම්බර් එක දාන්නම්. ඇවිල්ලා නැත්නම් එන්න කලින් ඔයා කතා කරගෙන ඔයා කැමතිම ඩිසයින් එක ඇවිල්ලා බලලා ඔයාට මිලදී ගන්න පුළුවන්. ඒ නිසා ඇත්තටම ලස්සනම ඩිසයින් ටිකක් තමයි තියෙන්නේ ජෙන්ට්ස්ලාට. මේක දෙගොල්ලන්ටම දාන්න පුළුවන්. මේ චේන් එක ගොඩක් ඇත්තටම මේ සේල් වෙන චේන් එකක්. ඉතින් මේක මේ මේකේ මොකද්ද අයියේ නේම් එක? මේක රොක් චේන් කියලා තමයි රොක් චේන්. කියන්නේ. ඔව්, මේක ඉම්පෝටඩ් කරන එක. එතකොට මේක මේ කැරට් 22 ඔව්. පෙනුමට අඩුවට ගන්න පුළුවන් තියෙන එකම චේන් එක. සාමාන්‍ය 1,20,000 ඉඳන් වගේ ප්‍රයිස් පටන් ගන්නවා ඕකේ. මේක මම දාලා බැලුවා. ඇත්තටම පට්ට ලුක් එකක් එනවා. මේක දාපුවම ජෙන්ට්ස්ලා ලේඩීස්ලා දෙගොල්ලන්ටම ඇවිල්ලා මේක දාන්න පුළුවන්. ඉතින් මං ආයෙත් මතක් කරනවා රත්තරන් කියන්නේ කොහොමද ඉතින් ආයෝජනයක් නේ. ඔයාට රත්තරන් බඩු මිලදී ගන්න තැනක් ඔයා හොය හොය ඉන්නවා නම් මේ සීසන් එකේ මේක තමයි සුපිරිම තැන. ඉතින් ඇවිල්ලා ඔයා කැමති ඩිසයින් එකෙන් කැමති ප්‍රමාණයකට රත්තරන් බඩු ගන්න පුළුවන්. ඇත්තටම රත්තරන් බඩු අපිට අවශ්‍ය වෙන්නේ වෙඩින් එකකට විතරක් නෙමෙයිනේ. ඔයාට කෙනෙක්ට ගිෆ්ට් එකක් දෙන්න, ඔය ආදරය කරන කෙනෙක්ට දෙන්න, බර්ත්ඩේ එකට දෙන්න, අපි හැමෝම ඉතින් ආසයිනේ මොන හරි ගිෆ්ට් එකක් දෙන්න. මෙතන තියෙන වටිනාකම තමයි ඉතින් ඔයාට ඔයාගේ අතේ තියෙන මුදලට එයාට ගිෆ්ට් එක දෙන්න පුළුවන්. දැන් මේක බැලුවොත් මේක සාමාන්‍යයෙන් කොහොමදයි මේ පෙන්ඩන්ට් එකයි මේ චේන් එකයි දෙන්නේ? මේකේ චේන් එකයි පෙන්ඩන්ට් එකයි දෙකම ගන්න පුළුවන්. මේ ලෙටර් පෙන්ඩන්ට් එක තියෙන චේන් එක ගන්න පුළුවන් 54,000ට. මේකේ පෙන්ඩන්ට් එකත් එක්කම. පෙන්ඩන්ට් එකත් එක්කම. මේ ස්ටෝන් පෙන්ඩන්ට් එක 53,000ට ගන්න පුළුවන්. හැබැයි මේකේ විශේෂත්වය තියෙන්නේ මේවා ප්‍රයිස් වැඩි වුණත් මේ ස්ටොක් එක අපි ප්‍රයිස් වැඩි කරන්නේ නෑ. මේ ගානටම දෙනවා. මේ ස්ටොක් එක ඉවර වෙනකම් මේ ගානටම දෙනවා. දෙන්නේ. වැඩි කරන්නේ නෑ ප්‍රයිස් එක. ඉතින් මේක ගන්න පුළුවන් ලොකු ස්ටොක් එකක් මේ අපි ගාව තියෙනවා. ඉතින් හොඳ පෙනුමයි. ඇත්තටම මේ බජට් එකට ගන්න පුළුවන් මනුස්සයෙක්ට ඇවිල්ලා. ලොකු අයිටම් එකක් ගන්න බැරි කෙනෙක්ට. ඔව්, ඒ කියන්නේ දැන් ගිෆ්ට් එකක් දෙන්න වුණත් ඔය ආදරය කරන කෙනාට වෙන්න පුළුවන්, ඔයාගේ දරුවෙක්ට වෙන්න පුළුවන්. මේ ඇත්තටම මේක වටිනවා මේ ප්‍රයිස් එක. හැබැයි මේ ඔක්කොම ප්‍රයිසස් තියෙන ලිමිටඩ් ටයිම් ඔෆර් එකක් විතරයි. නැත්තම් ඔෆර් එක ඉවර වෙන්න කලින් ඇවිල්ලා ඔයාගේ ප්‍රොඩක්ට් එක ඔයා පර්චේස් කරන්න..